ඕනෙම කෙනෙක් 9 වෙනිදා 18 වෙනිදා 27 වෙනිදා ඉපදිලා තියෙනවා නම් එයාගේ පෞද්ගලික අංකය වෙන්නේ අංක 9. අංක 9 හිමි වෙන්නේ ග්‍රහලෝ සෙන්පති වශයෙන් හඳුන්වන කුජ ග්‍රහයාට. කුජ ග්‍රහයාට අයත් තින්ද මේයට අදෘශ්‍යමාන බලයක් තියෙනවා. මේය ගොඩක් වෙලාවට සාධාරණත්වය නිදහස වගේ දේවල් උදෙසා කටයුතු කරන අය. අංක 9 නිපුදුන අය ගොඩක් වෙලාවට කිසි කෙනෙකුට දෙවෙනි වෙන්නේ නෑ. කිසි කෙනෙකුට යටත් වෙන්නෙත් නෑ. මෙයලා ගොඩක් ධෛර්ය සම්පන්න උට්ටාන විරියෙන් කටයුතු කරන අය. ඒ වගේම තමයි තීරණයක් ගත්තොත් ඒක පහසුවෙන් වෙනස් කරන්නේ නැන්නේ. අනුකම්පා සහගත ලක්ෂණ හින්දා ගොඩාක් වෙලාවට දුප්පත් අයට අසනණයන්ට උදව් උපකාර කරන්න උත්සාහ කරනවා. මේගොල්ලන්ගේ කැමැත්තත් ඒ අයට උදව් උපකාර කරන එක. මේ අය සමාජයේ ඉහළ තත්ත්වයකට පත් වුණොත් රට ජාතිය වෙනුවෙන් ගොඩක් වැඩ කරන අය. जीवित अवधानी ගැන හිතන්නේ නැතුව වැඩ කරන අය. තරුණ වයසේදී නොගැලපෙන ප්‍රේම සම්බන්ධතාවලට ගොදුරු වෙන්න යන්න නම් එපා. ඒකෙන් භයානක ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඝාතන තත්ත්වයන්ට පවා ලක් වෙන්න පුළුවන් හින්දා ගොඩාක් පරිස්සමෙන් කටයුතු කරන්න ඕනේ. තරුණ වයස ගෙවුනට පස්සේ මේගොල්ලෝ වයසට යන්න යන්න ලෞකික පැත්තට නැඹුරු වෙනවා. කලකිරීම නිසා ආධ්‍යාත්මික පැත්තට යොමු වෙන්නත් පුළුවන්. අංක 9 හිමියන්ට කුමන මාසයක වුණා සුබ දිනයක් බලනකොට 9 18 27 යන දින සුබ වෙනවා. අංක 9 හිමියන් සාමාන්‍යයෙන් තමුන්ගේ සුඛ විහරණය, තමුන්ගේ සැප ගැන ගොඩාක් වෙලාවට හිතන අය. ප්‍රබල ලෙස තමුන් ගැනම හිතන ඉඳලා යම්කිසි ආත්මార్థකාමී ගතිගුත් පේන්න තියෙනවා. මේය ගොඩක් නිරෝගී, ව්‍යායාම කරන්න දක්ෂයි. ඒ හින්දා මේගොල්ලන්ගේ සටන්කාමී ගතිගුත් පේන්න තියෙනවා. මේ අයගේ නැහුව සාමාන්‍යයෙන් මේ අය කැමති වෙන්නේ හමුදා සේවයට, පොලිස් සේවයට වගේම ආරක්ෂක සේවයට. කාර්මික ශේෂ්ත්‍රවලටත් උනන්දුවක් දක්වනවා. සාමාන්‍යයෙන් මේ අය චිත්‍රපටියක්, ටෙලිනාට්‍යයක් බැලුවත් බලන්න යන්නේ සටන් ජවනිකා තියෙනවා. ඒක මේගොල්ලන්ගේ ස්වභාවය. සාමාන්‍යයෙන් මෙයාලගේ වෙහෙස මහන්සි වෙලා වැඩ කටයුතු කිරීමේ හින්දා දියුණුවේ හිණිපෙත්තටම යන අවස්ථාව සැලසෙනවා. විවාහය සම්බන්ධයෙන් බලනකොට මෙයාලා රූමත් අය සොයාගෙන යන ගතියක් පෙන්නුම් කරනවා. සාමාන්‍යයෙන් 6 වෙනිදා 15 වෙනිදා 24 වෙනිදා වගේ දිනවල උපන් අය පසුපස යන ගතියකුත් තියෙනවා. විවාහය සඳහා ඒ අය සුදුසු වෙනවා. ඒ වගේම 3 වෙනිදා 9 වෙනිදා 12 වෙනිදා 18 වෙනිදා ඒ වගේම 21 වෙනිදා 27 වෙනිදා 30 වෙනිදා දිනවල උපන් අයත් මේ අයට විවාහයට සුදුසුයි. මේ අයට සුදුසු වර්ණය වෙන්නේ කුජ ග්‍රහයට අයත් රතු වර්ණය. මේ ඇට රතු වර්ණයේ පැහැදිලි ඉන්සුවක් ළඟ තියා ගැනීමෙන් වාසනාව උදා කරගන්න පුළුවන්. අංක 9 හිමි පුද්ගලයන් සාමාන්‍යයෙන් පරාජය බාර ගන්න කැමති වෙන්නේ නැහැ. ජයග්‍රහණය පසුපසම යන අය. ඒ වගේම තමුන් මොනවා හරි දෙයක් හිතුවොත් ඒ දේ ඒ විදිහටම සිද්ධ වෙන්න ඕනේ කියලා මේගොල්ලගේ න්‍යායක් තියෙනවා. මේගොල්ලෝ අනිවාර්යයෙන්ම සතුරන් පරාජය කරනවා. සාමාන්‍ය ඕනෑම කරුණක් හරියට තේරුම් අරගෙන තර්කානුකූලව හිතලා බලලා මේගොල්ලෝ තීරණයකට එළඹෙන්නේ. තැනට සුදුසු ආකාරයට හැසිරෙන්නත් මේ අය ගොඩක් දක්ෂයි. කොයි වෙලෙත් මේ අයගේ නොයිවසිලිමත් ගතියක් පේන්න තියෙනවා. අංක 9 හිමි පුද්ගලයන්ගේ ඉක්මන්කාරී ස්වභාවයක් තියෙනවා. ඒ වගේම කේන්ති ගන්න ස්වභාවිකුත් තියෙනවා. සෞඛ්‍යමය සම්බන්ධව බැලුවහම අතිරුදර පීඩන තත්ත්වයක් වගේම ගැස්ට්‍රයිටිස් රෝග තත්ත්වයන් ඇති වෙන්න පුළුවන් හින්දා ප්‍රවේසම් වෙන්න ඕනේ. සාමාන්‍යයෙන් විවාහ ජීවිතය තුළ තේරුම් නොගැනීම නිසා විවාහය සම්බන්ධව ගැටලු තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. නිතරම කෝපය පාලනය කරගෙන හදිසි තීරණ ගැනීමෙන් වැළකී සිටින්න අවශ්‍ය වෙනවා. එතකොට විවාහය හොඳින් පවත්වාගෙන යන්න පුළුවන් වෙනවා. ඒ වගේම අංක 9 හිමි පුජ්‍යලයන් හැම වෙලාවෙම ඉක්මන් ප්‍රතිඵල ඕනම දෙයකින් බලාපොරොත්තු වෙන අය. අභියෝග වැඩි වෙන්න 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 ජීවිතේ මේගොල්ලන්ගේ ආත්ම ශක්තිය ඉහළ යනවා. ඒක තමයි තියෙන වටිනාම දේ. ඒ නිසා තමයි මේගොල්ලෝ දියුණුවෙන් දියුණුවටපත් වෙන්නේ. අංක 9 හිමියන්ට කාටවත් නැති තරම් ආත්ම ශක්තියක් තියෙනවා. මේ අය ඕනම කෙනෙක් එක්ක දෙයක් කරනකොට ඒ අයට උපරිම සහයෝගය ලබා දෙනවා. ඒ හින්දා ඕනම කෙනෙකුට මේ අය එක්ක වැඩ කරන්න ඉතාමත් පහසුයි. සාමාන්‍යයෙන් මේ අය කෑම කනකොට නිතරම ටික ටික කෑම කන්න තමයි කැමති වෙන්නේ. එකපාර කෑම ගොඩක් කන්න මේ අය කැමති වෙන්නේ නැහැ. මේ අයගේ ජීවිතයේ සාමාන්‍යයෙන් බොහෝ අභියෝග තියෙනවා. ඒ වගේම බාධාවන් තියෙනවා.
සමාජයේ අනිත් හැමෝටම වැඩිය මේ අභියෝග වලට මේගොල්ලෝ මුණ දෙන්න ලෑස්ති වෙන්න ඕනේ. ඒ වගේම මුණ දීලා මේගොල්ලන්ට ජය ගන්න පුළුවන් වෙනවා. කුජ ග්‍රහයට අයත් තින්ද මේ 9 වෙනි අංකය. මේගොල්ලන්ට ඕනම දෙයකට ඔරොත්තු දීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ නිර්භීතභාවය තියෙනවා. මේ අය කවදාවත් පරාජය බාර ගන්න කැමති වෙන්නේ නැහැ. ජයග්‍රහණයේ පසුපසමයි යන්නේ. තමුගේ අපේක්ෂාව වෙන්නේ කොහොම හරි ජයග්‍රහණය උදා කර ගන්නවා කියලා. මේ අය ගොඩක් වෙලාවට අනිත් අයට උපදෙස් දෙන්න සමත්. ජනතාවට සේවය කරන හින්දා ජනතාවට උදව්පදව් කරන හින්දා මේ අය ජනාදරයට පත් වෙනවා. ජනතාව මේ අය උසස් විදියට සලකනවා. කවදාවත් දුන්න පොරොන්දුවක් කඩ කරන්නේ නැති අය. ඒ වගේම තමයි තමුන්ට කවුරු හරි වරදක් කළොත් එයාගෙන් කවදාවත් පිළිගන්න නම් යන්නේ නැහැ. සාමාන්‍යයෙන් අනිත් අයට ඕනවට දෙවිය උදව් උපකාර කරන්න ගිහලා නින්දා අපහාස පවා එල්ල වෙන්න ඉඩ තියෙනවා. ඒ ගැන හිතලා මේ අය පසුතැවිලි වෙන්නේ නැහැ. අනිත් අය හින්දම ගොඩාක් වෙලාවට කාලය ශ්‍රමය වගේ දේවල් වැය කරන්නත් ඉඩ තියෙනවා. ගොඩාක් වෙලාවට මේ අංක 9 හිමි පුද්ගලයන්ට සහජ දක්ෂතාවයක් තියෙනවා. ඒකෙන් මේගොල්ලන්ට ඉහළම තලයකට පත් වෙන්න පුළුවන්. අංක 9 හිමි පුද්ගලයන් සාමාන්‍යයෙන් ඕනම වැඩ කටයුත්තක් කරනකොට ගොඩාක් ධෛර්යවන්තව තමයි වැඩ කටයුතු කරන්නේ. ඒ වගේම අනුන් එක්ක වැඩ කටයුතු කළත් ගොඩාක් වෙලාවට හොඳ සහයෝගයක් දක්වනවා. මේ අයට හොඳ ආධ්‍යාත්මික ශක්තියක් තියෙනවා. සාමාන්‍යයෙන් විවාහයක් සිදු වෙනවා නම් අංක 4 8 13 17 22 26 31 වගේ දවස්වල ඉපදුන අය විවාහයට සුදුසු වෙන්නේ නැහැ. අඩදඹර ඇති වෙලා විවාහය කැඩී යාමට පවා ඉඩකඩ තියෙනවා. ඒ හින්දා මේ දිනවල ඉපදුන අය සමග විවාහ නොවී සිටින්න වග බලා ගන්න අවශ්‍ය වෙනවා. සාමාන්‍යයෙන් වසරේ මාර්තු 20 වෙනිදා ඉඳලා අප්‍රේල් 21 දක්වා කාලය වගේම ඔක්තෝබර් 20 ඉඳලා නොවැම්බර් 21 දක්වා කාලය කුජගේ බලය අධික වීමෙන් හින්දා මේගොල්ලන්ට විශේෂ මාස වෙනවා. තුවාල වගේ සිද්ධ වුණොත් ප්‍රශ්නයක් වෙන්න පුළුවන් හින්දා මේ කාලෙදි ගොඩක් අවධානයෙන් යුතුව වැඩ කටයුතු කරන්න ඕනේ. සාමාන්‍යයෙන් අංක 9 හිමි පුද්ගලයන් ගුප්ත විද්‍යාවට නම් වැඩිය කැමති වෙන්නේ නැති බව පෙනී යනවා. මේ අය ගොඩක් වෙලාවට සටන් කලාවට ප්‍රියතාවයක් දක්වනවා. මොකද කුජ ග්‍රහයා කියන්නේ සටන්කාමී ග්‍රහයෙක්ින්ද? අංක 9 හිමි පුජ්‍යලයන්ට තියෙන්නේ පුදුමාකාර මතක ශක්තියක්. ඕනෑම කරුණක් නිමරදිව වටහා ගන්න මේගොල්ලන්ට සහජ දක්ෂතාවයක් තියෙනවා. ඒ වගේම හොඳ කතිකත්වයක් තියෙන අය. මේ කතිකත්වයේ හින්දා මේ අය දේශපාලනයට පවා සුදුසු වෙනවා. ඒ වගේම අංක 9 හිමි පුද්ගලයන් උපන් තත්ත්වයට වඩා විශාල වශයෙන් දියුණුවෙන් දියුණුවට පත් වෙන අය.